ආයිබෝවන් මේ SL Tax Solution YouTube channel එකයි. අද මම අරගෙන ආව සමාගම් ආදායම් වාර්තා online submission කොහොමද කරන්න කියන වීඩියෝ එක. මේ වීඩියෝ එක කරන් ටිකක් පරක් වුණා. නමුත් අපි බලමු corporate tax payer කෙනෙක් විදිහට කොහොමද රමීස් පද්ධතියට log වෙන්නේ කියලා. එතකොට ඔයගොල්ලෝ corporate tax payer කෙනෙක් විදිහට මෙතන select කරලා log වෙන්න ඕනේ. TIN number එක, SSID එක, password එක දීලා කාට හරි සමාගම් ආදායම් වාර්තාව මේ වෙනකන් submit කරන්න බැරි වුණා නම් ඔහුට ඔයාලට පුළුවන් තව දවස් කිහිපයක් තියෙනවා submit කරන්න online පද්ධතියට log වෙලා මේක සබ්මිට් කිරීමේ හැකියාවක් තියෙනවා. මේ දවස්වල ටිකක් කාර්යබහුල වෙච්ච නිසා මට මේ වීඩියෝ එක කරන්න ටිකක් පරක් වුණා. නමුත් දැන් කාට හරි අතපසු වීමක් වුණා නම් ඒ අයට තව දුරටත් මේක පැහැදිලි කර ගැනීමේ හැකියාවක් තියෙනවා මේ වීඩියෝ එක බැලීම මගින්. due date එකට කලින් ඔයගොල්ලන්ට මේක සබ්මිට් කරන්න හැකියාවක් තියෙනවා. තව දවස් දෙකක් විතර තියෙන නිසා due date පහ වුණත් කාට හෝ බලා ගන්න පුළුවන් පස්සේ හරි මේක සබ්මිට් කරන්නේ කොහොමද කියලා මගේ මේ වීඩියෝ එක තුලින්. එතකොට මේ මම පද්ධතියට log වුණා corporate tax payer කෙනෙක් විදියට. එතකොට මෙතන තියෙන return management යටතේ අපි select කරන්න ඕනේ corporate income tax කියන command එක. එතකොට දැන් අපි බලමු එහෙනම් කොහොමද මේ වාර්තා පුරවන්නේ කියලා. මෙහිදී මම corporate income tax payer කෙනෙක් විදියට මෙතන log වෙලා මේක select කරනවා. එතකොට මේ මම draft එකක් විදියට දැනට save කරලා තියෙන වාර්තාවක් තමයි ඔයගොල්ලන්ට කියලා දෙන්න ලෑස්ති වෙන්නේ. මම මේක අන්තිමට තියාගත්ත සබ්මිට් කරන්න ඔයාලට කියලා දෙන්න ඕන නිසා එතකොට මෙතන ටික් එක දාන්න ඕනේ. කවුරු හරි අලුතෙන් සබ්මිට් කරනවා නම් draft වෙනුවට new කියලා තමයි තියෙන්නේ. ඊට පස්සේ මේක අපි proceed කරනවා. proceed කරාම ඔයාලට මෙන්න මේ වගේ qualifying condition කියලා ෆෝම් එකක් හම්බ වෙනවා. එතකොට මිනිත්තු 10ක් තමයි මේක පුරවන්න හම්බ වෙන්නේ. මෙතනදී අපි තෝරන්න ඕන resident non resident කියන කැටගරියෙන් අදාළ කැටගරි එක මම resident කියලා තෝරලා තිනවා. ඊට පස්සේ company කියන එක මම මෙතන තෝරලා තිනවා. අදාළ වෙන ඕගනයිසේෂන් කැටගරිය තෝරන්න ඕනේ. ඊට පස්සේ මෙතන qualifying condition යටතේ මෙන්න මේ Tamanට අදාළ වෙන කොටස් ටික yes no කරන්න ඕනේ. දැන් මම නම් මෙතන ඔක්කොම no කරලා තින්නේ මේ කිසිවක් අදාළ නැති නිසා. කාට හරි මේ 1 සිට 11 දක්වා තියෙන කොටස් අදාළ වෙනවා නම් yes කරන්න. නැත්තම් no කියලා මෙතන ටික් කරන්න. එතන මම මෙතන no කියලා දීලා තිනවා. ඔයාලා අදාළ පරිදි ඔයාලා කොටස් ටික 1 සිට 11 දක්වා මෙතන අංකණය කරලා තිනවා. දැන් තිරේ දිස් වෙන ඔයගොල්ලන්ට. අන්න ඒ ටික ඔයගොල්ලෝ yes කරන්න අදාළ වෙනවා. නැත්තම් no කියලා මෙතන ටික් කරන්න ඕනේ. ඊට පස්සේ පහලට ඇවිල්ලා අපි මේක next button එක දීලා save කරගන්නවා. ඉන්න අනතුරු අපිට ලැබෙනවා main return එක. එතකොට main return එකේ section 1 section 2 කියලා කොටස් දෙකක් තියෙනවා. දැන් අපි ඉන්නේ section 1 එකේ. එතකොට මේ section 1 එකේ තියෙන්නේ අපේ main return එක. ඒක යටතේ part A තියෙනවා. part A එක යටතේ තියෙනවා exempt amount. එතකොට ඒකට අදාළ වෙනවා schedule 1 එක. ඊට පස්සේ assessable income එක තියෙනවා. ඒක යටතේ business investment other කියලා තියෙනවා. ඒකට schedule 2 එක අදාළ වෙනවා. ඊට පස්සේ total assessable income එක එනවා. ඒකෙන් deduction ටික අඩු කරනවා අපි qualifying payment විදියට. schedule 3 එක යටතේ ඊට පස්සේ taxable income එක අපිට ලැබෙනවා. ඊට පස්සේ අපි tax එක ගණනය කරනවා ගෙවිය යුතු බද්ද. ඒතකොට schedule 4 එක, ඒ වගේම schedule 5 එක, 6 එක අදාළ බදු ගණනය කිරීම සම්බන්ධයෙන් අදාළ වෙනවා. ඊට පස්සේ අපිට total tax payable එක හම්බ වෙනවා. ඒ ටික එකතු. ඊට පස්සේ tax credit එක අපි schedule 7 එකෙන් අරගන්නවා. ඊට පස්සේ අපිට tax payable එකක් හරි refund claim එකක් හරි ලැබෙනවා. ඊට පස්සේ section 1 එකේ part B එක තියෙනවා. ඒකට තේ schedule 8 එක සහ schedule 9 එක අපිට බලා ගන්න පුළුවන්. ඒතර ඔන්න කොටස් ටික තමයි තියෙන්නේ. අපි එහෙනම් බලමු මේ එකිනෙක ඒවා කොහොමද සම්පූර්ණ කරන්න කියලා. මට මෙහිදී තියෙන්නේ business income එකක්. ඒ කියන්නේ මේ මම මේ පුරණ වාර්තාවට දාලා තියෙන්නේ ව්‍යාපාර ආදායමක් විතරයි. ඒ නිසා මෙතන schedule 2 එකේ business income යටතේ තියෙන schedule එක මම ටික් කරනවා. කාට හරි investment other තියෙනවා නම් ඒගොල්ලෝ මේ ඉදිරියෙන් තියෙන schedule 2 එක ටික් කරලා අදාළ උපලේඛන සම්පූර්ණ කිරීම සිදු කරන්න ඕනේ. ඒතර schedule 2 එක මම මෙතන ක්ලික් කරාම අපි automatically එනවා schedule 2 එකට. ඒක summary of assessable income එක. ඒක යටතේ business investment other කියන කොටස් තුන තියෙනවා. මම මේදී සම්පූර්ණ කරලා තියෙන business income එක. schedule 2A1 එකේ තියෙන business income එක මෙතන activity code එක අපි මෙතන arrow එක click කරලා ලබා ගන්න පුළුවන් තමන්ගේ business එකට අදාළ වෙන activity code එක. මම කිව්වා economic activity code කියලා තියෙනවා website එකේ Indian Revenue website එකේ. ඒකෙන් තමාට අදාළ වෙන activity code එක තෝරගන්න. ඊට පස්සේ turnover එක අපි මෙතන tick කරලා ඇතුළත් කරගන්න ඕනේ. ඊට පස්සේ gain and profit යටතේ taxable income එක. ඒ කියන්නේ loss
එකක් තියෙනවා නම් ඒ loss එක අඩු කරන්න කලින් එන accessible income එක තමයි මෙතන enter කරන්නේ. ඒතකොට මේ accessible income එක මෙතන අපිට හම්බ වෙනවා gain and profit යටතේ. ඒ කියන්නේ adjusted profit එක තමයි මෙතන තියෙන්නේ. ගලපන ලාභය. loss එකක් තියෙනවා ඒක අඩු කරන්න කලින්. ඊට පස්සේ schedule 2 ඒකේ 2 එකේ investment income එක ඒ වගේම schedule 2 එකේ 3 එක other income එක විදිහට අපිට බලා ගන්න පුළුවන්. කාට හරි කොටස් තියෙනවා නම් ඒවා සම්පූර්ණ කිරීමේ හැකියාව තියෙනවා. ඊට පස්සේ අපි මේක සේව් කරගන්න ඕනේ. next button එක ක්ලික් කරලා ඉන්න අනතුරු අපිට සම්බන්ධ වෙනවා අපේ ඊළඟ schedule එකට. ඒක තමයි schedule. දැන් මම මෙතන තේරුවේ schedule 2 එක තේරුවා, schedule 4 එක තේරුවා. ඒ කියන්නේ qualifying condition යටතේ මට අදාළ වෙන්නේ ඒ ටික විතරක් නිසා. එතකොට මට ඊළඟට තියෙන්නේ schedule 4 එක. එතකොට schedule 4 එකට automatically සම්බන්ධ වෙනවා. එතනදී අපේ taxable income එක තමයි තියෙන්නේ. ඒ taxable income එක යටතේ මම මෙතන කෝඩ් දෙකක් යටතේ taxable income එක බෙදලා තිනවා. කෝඩ් එක 60 යටතේ ප්‍රථම මාස 9ට අදාළ වෙන taxable income එක, කෝඩ් එක 76 යටතේ අවසාන මාස 3ට අදාළ වෙන taxable income එක. එතකොට මේකෙදි normal rate එකට තමයි tax එක හැදිලා තින්නේ. එතකොට normal rate එක ප්‍රථම මාස 9ට 28යි, දෙවන මාස 3ට 24යි. එතකොට automatically මේ කෝඩ් එක තේරුවම ඒකට අදාළ reference එක හම්බ වෙනවා. ඒ වගේම tax rate එක වැටෙනවා. එතකොට මෙතන අපි taxable income එක enter කරන්න ඕනේ. මෙතන ක්ලික් කරලා ප්‍රථම මාස 9 ඒ වගේම අවසාන මාස 3 taxable income එක 82 කියන කේජ් එකේ enter කරන්න ඕනේ. එතකොට tax rate එක ඔයාලට පේනවා 128ට අදාළව automatically මෙතන tax එක ගණනය වීමක් වෙනවා. එතකොට අපි කෝඩ් 60 තේරුවම taxable income එක ඇතුළත් කරාම 128 rate එකට tax එක automatically calculate වෙනවා. ඊට පස්සේ කෝඩ් එක 76 තේරුවම taxable income එක ඇතුළත් කරාම 124 යටතේ අදාළ tax එක automatically ගණනය වීම සිදු වෙනවා. එතකොට මේ ඔක්කොගෙම එකතුව total taxable income එක අපිට හම්බ වෙනවා. ඒ වගේම total tax එක හම්බ වෙනවා. එතකොට මේක special rate එකට අදාළව තමයි මේ සම්පූර්ණ tax එක ගන්න වෙලා තියෙන්නේ. ඊට පස්සේ next button එක ඔබලා අපි මේක save කරගන්නවා. ඊට පස්සේ අපි සම්බන්ධ වෙනවා අපිට අදාළ වෙන ඊළඟ schedule එක. එතකොට අපිට අදාළ වෙන ඊළඟ schedule එක වෙන්නේ schedule 7 එක tax credit එක. එතකොට tax credit එකට අපි සම්බන්ධ වීමක් වෙනවා. එතකොට ඒකටතේ මූලික වශයෙන් credit දෙකක් තියෙනවා. non refundable credit, refundable credits. එතකොට non refundable credits යටතේ foreign tax credit, other relief, ESC deductible, notional tax credit ආදිය තියෙනවා. එතකොට මෙතන මේ ESC deductible එක inactive වෙලා තියෙන අපි qualifying condition වලදී ESC deductible එක no කියලා දැම්මා. ඊට පස්සේ refundable credit යටතේ remittance tax, investment asset වලට අදාළ capital gain tax එක, withholding tax credit claim එකක් තියෙනවා නම් ඒක. එතකොට ඒකත් inactive වෙලා තින්නේ අපි qualifying condition වල inactive කරපු නිසා. ඊට පස්සේ self assessment payment වාරික 1 2 3 4 සහ අවසාන ගෙවීම තියෙනවා නම් සුවතක්සේරු බදු ගෙවීම සම්බන්ධව අපිට මෙතන ඇතුළත් කරන්න පුළුවන්. මම මෙතන ඇතුළත් කරලා තිනවා 1268477ක්. එතකොට ඒකේ total එක හම්බෙලා තිනවා. ඊට පස්සේ total tax credit එක refundable non refundable දෙකේ එකතුව මෙතන හම්බෙලා තිනවා. ඊට පස්සේ 140C කියන කේජ් එකේ අපි දානවා පෙර වර්ෂ වලින් ඉදිරියට එන සමුච්චිත ආදායම් බදු රිෆන්ඩ් එකක් නැත්නම් අතිරේක ගෙවීමක් තියෙනවා ඒක දාන්න පුළුවන්. මේක දැම්මට පස්සේ අපි next button එක ඔබලා save කර ගැනීමක් සිදු කරනවා. ඊට පස්සේ අපි සම්බන්ධ වෙනවා schedule 8 එකට. schedule 8 එක කියලා කියන්නේ computation sheet එක. ඒතකොට මේක section 1 එකේ තියෙන්නේ part B යටතේ schedule 8 එක. එතකොට ඔයාලට මේ schedule 8 එක සම්පූර්ණ කරන්න පුළුවන්. එතකොට part B කියලා අපි කියන්නේ section 1 එකේ තියෙන part B එක, section 2 එකේ තියෙන part A, part B කියලා. එතකොට මෙතන තියෙන්නේ part B කියන එක section 1 එක යටතේ තියෙන part B එක. එතකොට schedule 8 එක තියෙන computation sheet එක. computation sheet එකේ අපි මුලින්ම business income එක යටතේ section 6 A සිට H දක්වා අපේ business income එක තියෙනවා. ඒක සේවා ආදායමක්ද, වෙළඳ තොගේ සම්බන්ධ විකිණීමක්ද, නැත්නම් investment asset එකක් විකුණලා දෙන ආදායමක්ද, කියන්නේ gain එකක්ද කියලා අපිට මෙතන දාගන්න පුළුවන්. මම මෙතනදී section 6 B කියන එක යටතේ trading stock එක විකිණීම සම්බන්ධව තමයි මේ ව්‍යාපාරයට අදාළ වෙන්නේ. කාට හරි මෙතන A සිට H දක්වා තියෙන section 6 A සිට H දක්වා තියෙන ආදායම් මූලාශ්‍ර ඇතුළත් වෙනවා නම් ඒ අදාළ කේජ් එකට ඒක දාන්න පුළුවන්. ඊට අමතරව මම මෙතන 6 G කියන එක දාලා තිනවා. ව්‍යාපාරය සමග ඵලදායී ලෙස සම්බන්ධ වී ඇති ගනුදෙනු amounts derived that are effectively connected with business කියන එක දාලා තිනවා. මිලියන 25යි 9,13,208.92ක්.
එතකොට මට මේ දාලා තියෙන ආදායම මූලාශ්‍ර දෙකේ එකතුව මම දාලා තියෙනවා ටෝටල් amount එක 869යි 324යි 813යි 759ක් විදියට 10 කියන කේජ් එකේ. ඊට පස්සේ අපිට දාන්න පුළුවන් exempt amount. කියන්නේ නිදහස් කළ ආදායම් තියෙනවා නම් මෙන්න මෙතන 1500ක කියන කේජ් එකේ ඒ වගේම final withholding ගෙවපු payments තියෙනවා නම් 1502 දාන්න පුළුවන්. ඊට පස්සේ net amount derived කියන එකට 2000 කියන කේජ් එකට total එකට අපිට ඒ සමස්ත අගය ලැබෙනවා. ඊට පස්සේ අපි ඩිඩක්ෂන් ටික මෙතන පෙන්වන්න ඕනේ කියන්නේ අඩු කිරීම ටික. ඒතර මේ අඩු කිරීම සෙක්ෂන් 13 සිට 24 දක්වා තියෙනවා. ඒතර සෙක්ෂන් 13, 14, 15 ආදී වශයෙන් ඔයාලට ඒක ආදායම් පරිදි බලන්න පුළුවන්. ඒතර allowance එක, trading stock එකට, repair improvement, capital allowance, ඊට පස්සේ finance cost එක අඩු කළා කියාගේ ඊට පස්සේ main deduction. ඒතර මම මෙතනදී allowance එක, trading stock එක allowance එක, capital allowance, ඊට පස්සේ finance cost එක අඩු කරන්න පුළුවන් අගේ සහ main deduction කියන හතර තමයි මේ බිස්නස් එකට අදාළව සම්පූර්ණ කරලා තියෙන්නේ. එතකොට මේකට අදාළ වෙන්නේ කොටස් ටික. ඔයාලට සම්පූර්ණ කරන්න අවශ්‍ය නම් මේ උපලේඛන ක්ලික් කරන්න පුළුවන්. මම මෙතන දැන් schedule 8B එක ක්ලික් කරා. allowance for trading stock. එතකොට මෙතනින් අපිට opening balance එක ආරම්භක තොගේ opening balance එක දිනේ තෝරන්න පුළුවන්. ඒ වගේම අවසාන තොගේ දිනේ මෙතනින් තෝරන්න පුළුවන්. ඊට පස්සේ මෙතන ක්ලික් කරලා අපිට ආරම්භක තොගේ වටිනාකම ඇතුළත් කරන්න පුළුවන්. ඒ වගේම වසර තුල මිලදී ගත්ත ප්‍රමාණය ගැනුම් වල වටිනාකම මෙතන ඇතුළත් කිරීම හැකියාවක් තියෙනවා. මෙතන ක්ලික් කරලා අවසාන තොගේ වටිනාකම ඇතුළත් කරන්න පුළුවන්. එතකොට ආරම්භක තොගයට ගැනුම් එකතු වෙලා අවසාන තොගේ අඩු වෙලා allowance එක නැත්තම් cost of sale එක මෙතන cage එකට automatically calculate වෙනවා. එතකොට ඒක තමයි මම මෙතන මේ allowance for trading stock කියන තැන enter කරලා තියෙන්නේ. ඔයාලට දැන් මෙතන පේනවා ඇති මෙතන අලු පාට වෙලා නැහැ. එතකොට මේක මම අතින් තමයි enter කරේ. මෙතන schedule එක link වෙලා තිබුණේ නැහැ. link වෙලා නොතිබුණොත් හදිසියෙ ඔයගොල්ලෝ එයාගේ අතින් ඇතුළත් කර ගැනීමක් සිදු කරන්න ඕනේ. ඊට පස්සේ මම මෙතන එන්ටර් කරලා තිනවා capital allowance නැත්නම් ප්‍රාග්ධන දීමන ෂෙයා දීමන. මම මෙතන schedule 8F එක ක්ලික් කරනවා. එතන මෙතන තියෙන කොටස් දෙකක් 2018 අප්‍රේල් 1ට පසු මිලදී ගත්ත වත්කම් මේ වගේම අප්‍රේල් 1ට පෙර මිලදී ගත් වත්කම්. අප්‍රේල් 1ට පස්සේ මිලදී ගත්ත වත්කම් ක්ලාස් වයිස් තියෙන්නේ. කියන්නේ වත්කම් පන්ති යටතේ වෙනම තියෙනවා. එතකොට 1 සිට 5 දක්වා. එතන මම මෙතන වත්කම් පන්තියේ 3 සහ 5 යටතේ අදාළ වත්කම් මොනවද කියලා සඳහන් කරලා තිනවා. ඊට පස්සේ depreciation basis එකක් මේකේ අවුරුද්ද මුලට නෑ. මොකද අවුරුද්ද මුලේ වත්කම් තිබුණේ නෑ. අලුතෙන් මේ අවුරුද්දේ තමයි මිලදී ගත්තේ. ඒ නිසා මතන acquisition cost එක අත්පත් කර ගැනීම පිළිවෙල යටතේ තමයි මම මේ අගයන් දාලා තින්නේ අලුතෙන් මිලදී ගත්ත නිසා. ඊට පස්සේ අවුරුද්ද ඇතුළත ඒ වත්කම් දෙකට අදාළව ෂෙයා කරපු ෂෙයා වටිනාකම් මෙතන තියෙනවා. ඊට පස්සේ ඒ දෙක එකතුව මෙතනට ලැබිලා තියෙනවා 84960. 2018 අප්‍රේල් 1ට පෙරදී ගත්ත පෙර මිලදී ගත්ත වත්කම් වල සමස්ත අගය තමයි දාන්නේ කොස්ට් එක. ඊට පස්සේ ක්ලේම් කරු ප්‍රමාණය, ඊට පස්සේ අවුරුද්ද තුල ක්ලේම් කරු ප්‍රමාණය සහ ඉතිරි ශේෂය අපි මේ විදිහට දානවා. එතකොට මෙතන අවුරුද්ද තුල ක්ලේම් කරු ප්‍රමාණය සහ 2018 අප්‍රේල් 1ට පස්සේ මිලදී ගත්ත ඒවට ෂෙයා කරු ප්‍රමාණය දෙකේ එකතුව අපි මෙතන අරගෙන තියෙන ඒ කියන්නේ ඔටෝමැටිකලි එනවා 351452 විදියට. එතකොට ඒක තමයි අපි මෙතන schedule 8F එකට සම්බන්ධ වෙන්නේ. ඊට පස්සේ schedule 8J එකෙන් අපිට ලැබෙනවා මූල්‍ය පිරිවැයේ අඩු කළ හැකි කොටස. එතකොට මූල්‍ය පිරිවැය අඩු කළ හැකි කොටස මෙතන schedule 8J එක ක්ලික් කරලා අපි සකස ගන්න ඕනේ. එතකොට මෙතනට ආවට පස්සේ අපිට manufacture non manufacture කියලා option දෙකක් තියෙනවා. මෙතන non manufacture කෙනෙක් තමයි මේ business එකට අදාළ වෙන්නේ. ඒක නිසා මම ඒක ටික් කරා. ඊට පස්සේ ප්‍රකාශිත ප්‍රාග්ධනය සහ සංචිත මෙතන අපි ඇතුළත් කරනවා. ප්‍රත්‍යාගන සංචිත හැර. ඊට පස්සේ සම්පූර්ණ financial instrument වල වටිනාකම අපි මෙතන දානවා. ඊට පස්සේ ඉදිරියට ගෙන ආපු අඩු නොකල මූල්‍ය පිරිවැයක් තියෙනවා මෙතන ඇතුළත් කරනවා. ඊට පස්සේ අවුරුද්ද තුල අදාළ වෙන මුළු මූල්‍ය පිරිවැය මෙතන දානවා. total එක අපිට මෙතන හම්බ වෙනවා. ඊට පස්සේ automatically calculate වෙලා ඊට පස්සේ allowable finance cost එක අපි ගණනය කරන්නේ ප්‍රාග්ධනය සහ සංචිත වලට සීමාවකට යටත්ව. ඒ කියන්නේ සමස්ත මූල්‍ය පිරිවැය අපි බෙදනවා total financial instrument වල වටිනාකමෙන්. ඒකෙන් බෙදලා එනාගේ අපි සමස්ත ප්‍රාග්ධනය සහ සංචිත වල වටිනාකමට වැඩි කරනවා වාර 4ක් බැගින්. ඒ කියන්නේ non manufacturer නම් වාර 4ක් බැගින් වැඩි කරනවා. එතකොට එතනදී අපිට සීමාව ලැබෙනවා. ඒ සීමාව තමයි සීමාවට යටත්ව තමයි අපි මෙතන ෆයිනෑන්ස් කොස්ට් එක ඇලෝ කරලා තියෙන්නේ. ඒතකොට ඩිස්ඇලෝබල් කොටසක් එනවා. මෙතන 8,90,394ක් විදියට. එතකොට ඇලෝබල් කොටස අපි අදාළ උපලේඛනින් මෙතනට සම්බන්ධ කර ගැනීමක් කරනවා. ඊට පස්සේ අපි කරන්න ඕනේ main deduction මොනවද කියලා. ඒතකොට main deduction යටතේ schedule 8I එක අපි ක්ලික් කරනවා. ඒතකොට ඒක යටතේ ආදායම් ප්‍රකාශයේ තියෙන වියදම් ටික අපි දානවා. ඍජු වියදම්, පරිපාලන වියදම්, බෙදාහැරීමේ වියදම්, මූල්‍ය වියදම් සහ වෙනත් වියදම් ආදායම් ප්‍රකාශය ගැන අපි ඇතුළත් කරනවා. ඊට පස්සේ ඒක සැසඳීමක් සිදු කරනවා මේකට සම්බන්ධ වෙන විදිය. එතකොට මෙතන ආදායම් ප්‍රකාශයේ තියෙන
පරිපාලන වියදම් යටතේ තියෙනවා මිලියන 24,809,332යි 932,748. ඒකෙන් ඩිස්සෙලෝබල් කොටසක් තියෙනවා 6,79,94,74ක්. ඒතකොට ඒක අඩු කරලා ඉතිරි කොටස අපි දානවා මේන් ඩිඩක්ෂන් බිස්නස් එකේ යටතේ 24,130,838,740ක් විදියට. ඊට සෙලින් ඩිස්ට්‍රිබියුෂන් එකේ සම්පූර්ණ අගේම මේන් ඩිඩක්ෂන් යටතේ අපි දාලා දෙනවා. මොකද ඩිස්සෙලෝබල් කොටසක් නැති නිසා. එතකොට ඒක ආදායම් ප්‍රකාශය අගේම මේන් ඩිඩක්ෂන් එකක් වෙනවා. ඊට පස්සේ ෆයිනෑන්ස් කොස්ට් එකේ අපි ගත්තොත් ඒක ඩිස්සෙලෝබල් එක්ස්පෙන්ස් එක තියෙනවා මිලියන 11යි මිලියන 1,56,152,748. එතකොට මේක තුල තියෙනවා මෙන්න මෙතනින් ආපු ඩිස්සෙලෝබල් කොටසත් 8,90,394 මේක ඇතුළත අන්තර්ගත වෙනවා. ඊට පස්සේ මෙතන ස්පෙસિෆික් ඩිඩක්ෂන් එක යටතේ තියෙනවා 4,783,902,733ක්. ඒක අපි ෆයිනෑන්ස් කොස්ට් එක ඇලෝ කරන්න දුන්න මෙන්න මෙතන සඳහන් වෙන කොටස ඇලෝබල් ෆයිනෑන්ස් කොස්ට් එක කියන එක. එතකොට ඒක සෙක්ෂන් 12 සහ 18 යටතේ ලැබෙන ස්පෙસિෆික් ඩිඩක්ෂන් එක නිසා මෙතන දානවා. ඊට පස්සේ ඉන්කම් ස්ටේට්මන්ට් එකේ අගෙන් ඩිස්සෙලෝබල් එකයි ස්පෙસિෆික් එක අඩු කරාම 13.6 196 විදිහට මේන් ඩිඩක්ෂන් එකේ අගේ අපිට ලබා ගන්න පුළුවන්. ඉතිරි ශේෂය. ඊට පස්සේ අපි උඩට ඇවිල්ලා බැලුවොත් දැන් අපි දැම්මා net amount එකෙන් අඩු කරා මං කියපු විදිහට allowance එක ඊට පස්සේ capital allowance ඊට පස්සේ finance cost එක සහ main deduction එක ඒ ටික අඩු කරාම අපිට හම්බ වෙනවා assessable income එක investment income අඩු කරන්න කලින්. එතකොට investment incentive තියෙනවනේ ඒව අඩු කරන්න කලින් එන assessable income එක අපිට එනවා. එතකොට investment incentive අපිට මොකුත් නැහැ. ඊට පස්සේ ඒ ආගේම තමයි අපිට ලැබෙන්නේ assessable income එක විදිහට 2999 කේජ් එකට. එතකොට මේ 2999 තියෙට මෙන්න මේ ආගේ 4694යි 494යි 358යි 764 කියන ආගේ ෂෙඩියුල් 2 එකට සමාන වෙනවා. එතකොට ඒක මම ඔයගොල්ලන්ට කන්ෆර්මේෂන් පේජ් එකේදී කියන්නම්. ඒ දෙකම පෙන්වන්නම් සමාන වීම. ඊට පස්සේ අපි ආවොත් අපිට බලා ගන්න පුළුවන් මේකේ දැන් මේ ආගේ අපි ගත්තනේ ඇසෙසබල් ඉන්කම් එක. එතකොට මේකට සම්බන්ධ වෙන්නේ සබ් ෂෙඩියුල් ටික. ඒතකොට ඒක සම්පූර්ණ කරලා තින්නේ. ඒක පල්ලෙහා තියෙනවා දැන් අපි නමුත් පහලට ඇවිල්ලා මේක next button එක දාලා save කර ගන්න ඕන නිසා අපි ඇවිත් බලමු. ඒතකොට මේකේ ඔයගොල්ලෝ බලන්න ෂෙඩියුල් 8 ඒක අපි සම්පූර්ණ කරේ නෑ. 8 ඒක ඇවිල්ලා summary එකක් තියෙන gross income එකේ. ඒතකොට මේකේ gross income එක income statement එකේ 869යි 324යි 813යි 759යි මේ සම්පූර්ණ එකම සැදිලා තියෙන business income එකෙන්. ඒ නිසා මම මෙතන business income කියන තැන මේක enter කරගන්නවා ඒ අගේම. ඔයාලට investment income එකකුත් තියෙනවා නම් ඒක enter කරගන්න ඒ අදාළ page එකේ යටි. ෂෙඩියුල් 8 එකේ යටි. එතකොට මේක බිස්නස් ඉන්කම් එකෙන් විතරක් සමන්විත නිසා තමයි මම මේ බැලන්ස් ෂීට් එකේ ඉන්කම් ස්ටේට්මන්ට් එකේ තියෙන සම්පූර්ණ අගයම එතනට බිස්නස් ඉන්කම් එකට දාලා තියෙනවා. ඊට පස්සේ මම ට්‍රේඩින් ස්ටොක් එකේ ඇලවන්ස් එක ගත්තා. ඊට රිපෙයාර් ඉම්ප්‍රූව්මන්ට් තියෙනවා නම් දාන්න. ඊට පස්සේ රිසර්ච් ඇන්ඩ් ඩෙවලොප්මන්ට් එක්ස්පෙන්සස් කවුරු හරි දාලා තියෙනවා ෂෙඩියුල් 8D එකේ දාන්න. ඊට පස්සේ ෂෙඩියුල් 8E එකේ ඇග්‍රිකල්චර් ඉන්කම් එකක් එක්ස්පෙන්ස් එකක් තියෙනවා නම් ඒක දාන්න. ඊට පස්සේ මෙතන තියෙන කැපිටල් ඇලවන්ස් ඊට පස්සේ බැලන්සින් ඇලවන්ස් එකක් කාට හරි තියෙනවා නම් ෂෙඩියුල් 8J එකේ G එකේ දාන්න. ඊට පස්සේ realization of business and business asset ඒ කියන්නේ capital gain tax එකකට අදාළව අඩු කරන්න loss එකක් තියෙනවා නම් ඕගොල්ලෝ schedule 8H එකේ දාන්න පුළුවන්. ඊට පස්සේ schedule 8I කියන්නේ reconciliation එක. ඒක දැනටමත් මම කියලා දුන්නා. ඊට පස්සේ schedule 8J එකත් මම ඔයගොල්ලන්ට කියලා දුන්නා finance cost එකේ අඩු කරන්න පුළුවන් අගේ සම්බන්ධ. එතකොට මේක පුරවලා අපි next button එක ඔබනවා save කරගන්නවා. එතකොට ඔයාලට පැහැදිලි වෙන්නේ නැති කොහොමද මේ සබ් ෂෙඩියුල් ටික සම්පූර්ණ කරන්න කියලා ෂෙඩියුල් 8 එකට සම්බන්ධව. ඊට පස්සේ අපි ඔටෝමැටිකලි සම්බන්ධ වෙනවා ෆයිනෑන්ෂියල් ඉන්ෆර්මේෂන් සම්බන්ධව. ෆයිනෑන්ෂියල් ඉන්ෆර්මේෂන් කියන්නේ ෂෙඩියුල් 9 එක. ඒතර පාර්ට් B යටතේ තියෙන සෙක්ෂන් 1 එකේ පාර්ට් B යටතේ තියෙන ෂෙඩියුල් 9 එක යටතේ තියෙන ෆයිනෑන්ෂියල් ඉන්ෆර්මේෂන්. ඒක යටතේ 9A එකේ තියෙනවා අපේ ඉන්කම් ස්ටේට්මන්ට් එකේ අයිටම් ටික සහ බැලන්ස් ෂීට් අයිටම්. ඒතර මෙතන ඉන්කම් ස්ටේට්මන්ට් එකේ තියෙනවා gross profit එක, ඒ වගේම net profit එක, other comprehensive income, tax provision, credit sale, credit purchase, gross remuneration, is a terminal benefit. ඔයාලට මේක අදාළ තැන enter කරලා තියෙනවා නම් මේ කොටස් අපිට balance sheet එකේ සහ income statement එකේ enter කරගැනීම හැකියාවක් තියෙනවා. ඒතර දැන් මේ මුලින්ම තියෙන income statement එක ඔයාලට ඒතකොට income statement එකේ තියෙන කොටස් ටික සම්පූර්ණ කරගැනීම හැකියාවක් තියෙනවා අදාළ අවසාන ගිණුම් පරිශීලනය කිරීම තුලින්. ඊට පස්සේ මෙතන balance sheet item තියෙනවා ආරම්භක ශේෂය අපිට මෙතන enter කරන්න පුළුවන් දිනේ දීලා. ඊට පස්සේ අවසාන ශේෂය දිනේ දීලා enter කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ යටතේ trade receivable, ඊට පස්සේ related party වලින් හම්බෙන්න තියෙන දේවල්, ඊට පස්සේ trade payable, ඊට පස්සේ related party වලට ගෙවන්න තියෙන අගයන්, ඒ වගේම
අඩමාන ණය වෙන් කිරීම තියෙනවා නම් ඒව සම්බන්ධව අගයන් අපිට එන්ටර් කිරීමේ හැකියාවක් තියෙනවා. ඒතර ඔය ආකාරයට ආදායම් ප්‍රකාශයේ අගයන් සහ ශේෂපත්‍රයේ අගයන් අපිට මෙතන එන්ටර් කර ගැනීමේ හැකියාවක් තියෙනවා. ෂෙඩියුල් 9B එක තියෙන ට්‍රාන්ස්ෆර් ප්‍රයිසින් ඩීටේල්. ඒතර මෙතන මම නෝ කරලා තියෙනවා මේක ට්‍රාන්ස්ෆර් ප්‍රයිසින් අදාළ නොවන නිසා ට්‍රාන්ස්ෆර් ප්‍රයිසින් අදාළ නම් මෙතන යර්ස් කරන්න ඕනේ. ඊට පස්සේ aggregated value of transaction කොච්චරක්ද කියලා section 76 77 යටතේ අපි මෙතන එන්ටර් කිරීමේ හැකියාවක් තියෙනවා. ඊට පස්සේ schedule 1 එකද schedule 2 එකද return එකේ අදාළ වෙන්නේ කියන එක ටික් කරන්න ඕනේ transfer pricing අදාළ වෙනවා නම්. ඊට පස්සේ අන්තිමට අපිට තියෙනවා කවුද ඔඩිටර්ගේ නම. ඒ කියන්නේ name of the auditor. ඊට පස්සේ tin එක ඔඩිටර්ගේ. ඊට පස්සේ audit opinion එක කොහමද? unmodified ද modified ද emphasizes matter එකක්ද disclaimer ද other matter ද qualified ද adverse ද කියන අපිට මෙතන ටික් කිරීමේ හැකියාවක් තියෙනවා. ඊට පස්සේ මේ වාර්තාව සම්බන්ධ වැදගත් කරුණක් තියෙනවා නම් අපිට ප්‍රකාශ කරන්න ඒක මෙතන අපිට ඇතුළත් කරන්න පුළුවන් ටයිප් කරන්න පුළුවන් විශේෂ වැදගත් කරුණු මොන හරි අදාළ වෙනවා. ඊට පස්සේ අපි go to confirmation page එකට යනවා. එතකොට confirmation page එකට ගියාම අපිට මේ වාර්තාව මුල සිට අගට බලා ගැනීමේ හැකියාවක් තියෙනවා අපි පුරවපු උපලේඛනත් සමග. ඒ කියන්නේ schedule ටිකත් එක්ක. එතකොට මේදී ඔයගොල්ලන්ට පේනවා ඇති. අපි මුලින්ම ඉඳපු තැන ඉඳලා ප්‍රධාන වාර්තාවේ මුල ඉඳලා මෙතනට තියෙනවා resident non resident ඊට පස්සේ company type එක assessable income එක ඔයාලට දිස් වෙනවා ඇති main return එකේ මූලික තැන ඉඳලා සියල්ල පුරවපු ඒවා මෙතනද අපිට බලා ගන්න පුළුවන්. ඒතර මොකක් හරි වැරද්දක් තියෙනවා නම් අපිට මෙතනදී හවු වෙනවා. එහෙම වුණොත් අපිට මේක amend කිරීමේ හැකියාවක් තියෙනවා ආපස්සට ඇවිල්ලා. එතකොට නිවැරදිව බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒතර මේකේ 17ක රිෆන්ඩ් එකක් ඇවිල්ලා තියෙනවා. 7 ගානට මේකේ ගානට කැල්කියුලේට් වෙනවා මැනුවල් රිටර්න් එක වගේ නෙවෙයි. ඔන්ලයින් රිටර්න් එක දානකොට 7 ගාන පවා මේකෙදි බැලන්ස් වීමක් වෙනවා. ඒතර මෙතන අපි දාපු ඇක්ටිවිටි කෝඩ් එක nature of business එක turn over එක gain එක ඔක්කොම මෙතන අපිට බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඊට පස්සේ මෙතන තියෙනවා schedule 4 එකේ අපි දැම්මා tax code එක 60 76 යටතේ normal rate එක යටතේ 128 24ට අදාළ tax කොහොමද ගණනය වුනේ කියලා. ඒක මෙතනදී අපිට බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. එතකොට මේක first schedule එකේ paragraph 4.1 කියන යටතේ තමයි මෙන්න මේ normal rate එක තියෙන්නේ. ඔයාලට ඒක Indian Act එකේ බලා ගන්න පුළුවන් 2017 අංක 24 දන්න දේශීය ආදායම් පනතේ තියෙනවා. first schedule එක පළමු උපලේඛනය. ඒකේ paragraph 4.1 යටතේ තමයි normal rate එක 128 කියලා තියෙන්නේ. එතකොට ඒක අවසාන මාස තුනට 124 වුණා. මොකද බදු අනුපාත වෙනස් වීමත් සමග. ඊට පස්සේ මෙතන අපි බලා ගන්න පුළුවන් schedule 7 එකට දාපු අපේ tax credit ටික මොනවද කියලා. ඊට පස්සේ අපි computation sheet එක ඇතුළත් කරපු අපේ stock එකේ allowance එක ඊට පස්සේ capital allowance ඒ වගේම finance cost එක ඊට පස්සේ main deduction එක ඒ ඔක්කොම මෙතන නිවැරදි වෙන්න වෙලාද කියලා ඔයගොල්ලෝ බලා ගන්න. මොන හරි වරදක් තියෙනවා නම් ආයි back ගිහිල්ලා නිවැරදි කිරීමේ හැකියාවක් තියෙනවා. අදාළ schedule එකට ගිහිල්ලා මේක නිවැරදි කරගන්න පුළුවන්. ඒතකොට accessible income එක ඇවිල්ලා තියෙනවා 4694යි 358යි 764යි. මම කිව්වා මෙන්න මේ schedule 8 එකේ තියෙන එක schedule 2 එකට අනිවාර්යයෙන්ම සමාන වෙන්න ඕනේ කියලා. ඒතකොට මේක සමාන වෙනවා කියලා මම ඔයාලට පෙන්නන්නම්. මම කිව්වා මේ confirmation එකේදී මම ඒක පෙන්නන්නම් කියලා. ඒතකොට මෙන්න අපි දැන් ගිහිල්ලා බැලුවා schedule 2 එකට මේ තියෙන්නේ schedule 2 එකේ 4694යි 358යි 764 කියන accessible income එක business income එකකින් ආපු. එතකොට ඒකට එක සමාන වීමක් සිදු වෙනවා. එතකොට ඔන්න ඔය ආකාරයට ඒක නිවැරදි වෙලා තියෙනවා කියලා ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. නිවැරදිව ආකාරයට ඒක තියෙනවා. එතකොට නිවැරදිව ගණනය වෙලා තියෙනවා. ඊට පස්සේ summary එක schedule 8 එකේ summary එක ඒ කියන්නේ උපලේඛන ටික schedule 8 එකට අදාළව මෙතන තියෙනවා. අපි පුරවපු ටික ඒ වගේම පුරවපු නැති ටිකත් මෙතන දිස් වෙනවා. මොකද සම්පූර්ණ schedule ටික මෙතනදී print out එකේදී අපිට බලා ගන්න පුළුවන්. අපි පිරෙව්වත් නැතත් ඒ ටිකත් අපිට දිස් වෙනවා. ඊට පස්සේ schedule 9 එකට ආවම financial information ටික තියෙනවා. අපි පුරවපු ආදායම් ප්‍රකාශයේ අගයන් ටික සහ ශේෂපත්‍රයේ අගයන්. ඊට පස්සේ මෙතන තියෙනවා transfer pricing එක. ඊට පස්සේ අපිට හම්බ වෙනවා section 2 එක. section 2 එක කියලා කියන්නේ declaration එක. ඒකේ part A සහ part B කියලා තියෙනවා. part A එක තියෙන්නේ approved accountant කෙනෙක් මේක වාර්තාව පිරවුවොත් yes කළා මේ කොටස සම්පූර්ණ කරන්න ඕනේ part A එක. එහෙම නැත්නම් no කරලා part B එක සම්පූර්ණ කරන්න ඕනේ අදාළ සමාගමේ අධ්‍යක්ෂවරයෙක් විසින්. ඒතොර මම මෙතන part B එක තමයි සම්පූර්ණ කරන්නේ. එතකොට part B එක සම්පූර්ණ කරලා තියෙනවා නිවැරදිව. ඊට පස්සේ මේක සම්පූර්ණ කරාට පස්සේ අපිට මේකට අදාළ
සපෝටින් ඩොකියුමන්ට්ස් ටික අප්ලෝඩ් කරන්න පුළුවන්. සපෝටින් ඩොකියුමන්ට්ස් කිව්වේ අපේ ඔඩිට් ඔපිනියන් එක සහ අපේ account set එක. එතකොට මෙතන now කියලා දාලා අපිට සපෝටින් ඩොකියුමන්ට් එක අප්ලෝඩ් කරන්න පුළුවන්. නැත්නම් letter කියලා දාලා පස්සේ අප්ලෝඩ් කරන්නත් පුළුවන්. නමුත් මෙතන now කියලා දාලා අප්ලෝඩ් කරන ඕන්න දැම්ම. එතකොට මම මේකෙදි ඩොකියුමන්ට්ස් ටික අප්ලෝඩ් කරේ නෑ. ඔයාලට පෙන්නන්න. එතනට නිකන් පුරවලා තිබ්බ draft එකක් විදිහට ඩොකියුමන්ට්ස් ටික දැන් මම අප්ලෝඩ් කරන්න යන්නේ. එතකොට මෙතනදී මම ඔඩිට් ඔපිනියන් එක සබ්මිට් කරන්න ඕනේ. ඒ වගේම ඉන්කම් ස්ටේට්මන්ට් එක, බැලන්ස් ෂීට් එක, ඒ වගේම ස්ටේට්මන්ට් ඔෆ් කෑෂ් ෆ්ලෝ එක, ඊට පස්සේ චේන්ජස් ඉන් ඉක්විටි, ඊට පස්සේ ඉන්කම් ටැක්ස් කම්පියුටේෂන් ෂීට් එක, ඊට පස්සේ accounting policies ටික. ඒ වගේම notes ටික. එතකොට මේක private limited company එකක් නිසා මෙන්න මේ කොටස් ටික අනිවාර්යයෙන්ම අන්තර්ගත වෙන්න ඕනේ. වෙන වෙනම ස්කෑන් කරලා මේ කොටස් ටික අපි මේකට සබ්මිට් කරන්න ඕනේ. එතකොට මම මේ ටික ටික් කරා. ටික් කරලා ඉවරලා අපි මේක පහලට ඇවිල්ලා මේ කොටස් ටික එකිනෙක සිලෙක්ට් කරලා අපි පද්ධතියට රැමිස් පද්ධතියට අප්ලෝඩ් කරගන්න ඕනේ. එතකොට මෙතන අප්ලෝඩ් ඩොකියුමන්ට් යටතේ පල්ලෙහා තියෙනවා. ඒ ටික අපිට අප්ලෝඩ් කරගන්න පුළුවන්. කාට හරි withholding tax credit එකක් තියෙනවා නම් අංක 14 යටතේ ඒක ටික් කරලා අප්ලෝඩ් කරන්න පුළුවන්. එතකොට මෙතන supporting documents කියන එක මම තෝරනවා. තෝරලා මෙතනින් මම මුලින්ම auditor opinion එක තෝරනවා with effect from 18-19. ඒ කියන්නේ 18-19 ඉඳලා ක්‍රියාත්මක වෙන දේවල් තමයි මේ තියෙන්නේ. එතකොට මම මේක අප්ලෝඩ් කරා ඔන්න audit report එක නැත්නම් auditors opinion එක. ඊට පස්සේ මෙතනදී මම ඊට පස්සේ අනිකුත් දේවලුත් අප්ලෝඩ් කරගන්නවා. balance sheet එක, changes in equity, cash flow ඔක්කොම tax computation එක ඔක්කොම ටික මම අප්ලෝඩ් කරගන්නවා මෙතනට. එතකොට ඔයාලා නිවැරදිව අදාළ වාර්තාව මොකක්ද කියලා තෝරලා අදාළ එක අප්ලෝඩ් කරගන්න ඕනේ. එතකොට මම මේ ටික අප්ලෝඩ් කරගත්තා. එතකොට මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් audit report එක, balance sheet එක, ඊට පස්සේ changes in equity එක, cash flow එක, accounting policy, tax computation එක ඒ සියල්ලම මෙතන මම අප්ලෝඩ් කරලා තියෙනවා. ඊට පස්සේ ඔයාලට මොකක් හරි මේකේ වැරද්දක් වුණොත් අප්ලෝඩ් කරනකොට මේක හරි ෆයිල් එක නෙමෙයි වෙන ෆයිල් එකක් මෙතනට අප්ලෝඩ් වුණොත් remove button එකක් මෙතන තියෙනවා ඔයාලට පේනවා ඇති. ඒතකොට මේ remove button එක ක්ලික් කරලා මේ අදාළ ෆයිල් එක අයින් කරලා නැවත වරක් අප්ලෝඩ් කර ගැනීම හැකියාවක් තියෙනවා. ඉන්න අනතුරු මම මේක සේව් කරගන්නවා. සේව් බටන් එක ක්ලික් කරලා. එතකොට මේක සේව් වීමක් වෙනවා. එතකොට මේක සේව් වුණාට පස්සේ අපිට පුළුවන් බලන්න උඩට ඇවිල්ලා අපිට ආයි මේක නිවැරදිව තියෙනවාද කියලා. එතකොට කන්ෆර්මේෂන් කියන එකේ තමයි අපි දැන් ඉන්නේ. එතකොට කන්ෆර්මේෂන් එක යටතේ වාර්තාව නැවත වරක් අපිට දිස් වෙනවා. පහලට එන්න පුළුවන් ආයෙ වරක් චෙක් කරගන්න. එතකොට මෙතන සබ්මිට් බටන් එක දැන් ඇවිල්ලා තියෙනවා. සබ්මිට් බටන් එක ක්ලික් කරන්න කලින් අපි මේක print කරගන්න ඕනේ. නැත්නම් PDF ෆයිල් එකක් විතර සේව් කරලා තියාගන්න ඕනේ. මොකද මේ වාර්තාව සබ්මිට් කරලා පස්සේ print එකක් ගන්න හැකියාවක් නැහැ. ඒ නිසා අපි මේක PDF ෆයිල් එකක් විතර මම දැනට මේක සේව් කරගන්නවා. පස්සේ print out ගන්න. ඔයාලට අවශ්‍ය මොහොතේදී ඕනනම් print out ගන්නත් පුළුවන්. printer එකක් තියෙනවා නම් ඒ මොහොතේම print කරගන්න පුළුවන්. මෙතනදී print කරන්න යන්නේ නැහැ. මම මෙතනදී PDF එකක් විතර සේව් කරනවා. ඊට පස්සේ මේක අපි submit කරනවා. එතකොට submit button එක ක්ලික් කරලා මේක submit කරාට පස්සේ මේක submit වෙනවා. ඒ වගේම අපිට acknowledgement එකක් හම්බ වෙනවා මෙන්න මේ ආකාරයේ මේක submit කරා කියලා. එතකොට ඒකේ තියෙනවා අපේ submit කරපු documents මොනවද කියලා. එතකොට මේකේ return එක, schedules 2 4 7 8 9 submit කරා. ඊට පස්සේ audit opinion එක, ඊට පස්සේ balance sheet එක, income statement එක, ඒ ටික අපි මොනවද submit කරේ කියලා එතන බලා ගන්න පුළුවන්. එතකොට මේකෙත් acknowledgement එකෙත් මම PDF ෆයිල් එකක් විතර සේව් කරගන්නවා. ඔයාලා print එකක් ගන්න අදාළ අවස්ථාවේ printer එකක් තියෙනවා නම් print එකක් ගන්න පුළුවන්. එතකොට ඔන්න ඔය ආකාරයට තමයි එතකොට මේක අපි පද්ධතිය සබ්මිට් කරන්නේ. ඊට පස්සේ මේක ක්ලෝස් කරලා අපි ඇවිල්ලා බලමු. මෙන්න මෙතන දැන් සබ්මිට් කියලා වැටලා තිනවා. කලින් මෙතන draft කියලා තිබුණේ. ඒකට submit කියලා වැටලා තියෙනවා. එතකොට කවුරු හරි ප්‍රථමව submit කරනවා නම් මෙතන new කියලා තමයි මුලින්ම තියෙන්නේ draft වෙනකොට. මම ඒකට කලින් ඔයගොල්ලන්ට කිව්වා. එහෙනම් මං හිතන්නේ මගේ වීඩියෝ එක ඔයගොල්ලන්ට වැදගත් වෙන්නේ නැති. මොන හරි ගැටලුවක් තියෙනවා නම් මට කමෙන්ට් කරන්න. කාට හරි මේ වීඩියෝ එකෙන් දෙයක් ඉගෙන ගන්න පුළුවන් නම් ඒක තමයි මගේ එකම ආසාව. එහෙනම් නැවත හමු වෙනතුරු අදට සමුගන්න. ඔබට ජය.